ආයිබෝවන් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි හොයලා බලමු බැලිස්ටික් මිසයිල් කියන්නේ මොනවද? ඒ වගේ ඉතිහාසය, වර්ගීකරණය, ක්‍රියාකාරීත්වය, තාක්ෂණය වගේම බැලිස්ටික් මිසයිල් තියෙන වාසි සහ ලෝකයේ තියෙන විශේෂ මිසයිල් පද්ධති මොනවද වගේ කියන කාරණා පිළිබඳව. එහෙනම් යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන ගමන් channel එක subscribe කරලා bell එකටත් පොඩි තට්ටුවක් දාගෙන යමු. මුලින්ම බලමු මේ බැලිස්ටික් මිසයිලක් කියන්නේ මොකක්ද කියලා සරලවම. ඇත්තටම බැලිස්ටික් මිසයිලක් කියන්නේ යම්කිසි නිශ්චිත ඉලක්කයක් වෙත නිශ්චිත ප්‍රහාරයක් එල්ල කිරීම සඳහා කලින් තීරණය කරන ලද වක්‍ර ගමන් පථයක් අනුගමනය කරනු ලබන මිසයිල් වලට මේ වක්‍ර ගමන් පථයක් කියන එකට තමයි බැලිස්ටික් කියලා අර්ථ දක්වලා තියෙන්නේ. මේ බැලිස්ටික් මිසයිල රොකට් බලය භාවිත කරමින් ඉහළ වායුගෝලයට හෝ අභ්‍යවකාශය වෙත ගොස් අවසාන අධීරයේදී සක්‍රීය තල්ලුවකින් තොරව පෘථිවි ගුරුත්වාකර්ෂණ බලය යටතේ අදාළ ඉලක්ක වෙත ළඟා වෙනවා. බොහෝ බැලිස්ටික් මිසයිල් වල වායු විනාශක බෝම්බ, අණු බෝම්බ හෝ බර බෝම්බ වැනි විවිධ වර්ගවල පුපුරණ ද්‍රව්‍ය රැගෙන යන්න පුළුවන් විදිහට තමයි මේ මිසයිල හදලා තියෙන්නේ. මේ බැලිස්ටික් මිසයිල ඒ වායේ ගමන් කළ හැකි දුර ප්‍රමාණය, වේගය සහ නිශ්චිත කාර්ය අනුව වර්ග කරනු ලබනවා. දැන් බලමු මේ බැලිස්ටික් මිසයිල වල ඉතිහාසය හා වර්තමානය දක්වා ඒ වායේ වර්ධනය මොන වගේද කියලා. බැලිස්ටික් මිසයිල සංකල්පය මුලින්ම ඇති වෙන්නේ දෙවන ලෝක යුද්ධ සමයේ ජර්මනිය විසින්. V2 රොකට් ලෙස හඳුන්වනු ලැබූ පළමු බැලිස්ටික් මිසයිලය 1944 දී ජර්මන් විද්‍යාඥයෙකු වුණු වර්නර් වෝන් බ්‍රවුන් විසින් නිර්මාණය කරලා තියෙනවා. එම බැලිස්ටික් මිසයිලය මගින් ලන්ඩන් නගරය ඇතුළු බ්‍රිතාන්‍යයේ විවිධ ස්ථානවලට පහර දීම සඳහා භාවිත කරලා තියෙනවා. ඉතින් මේ බැලිස්ටික් මිසයිල පසු කාලීනව ඇමරිකාව සහ සෝවියට් රුසියාව තුළ වැඩි දියුණු කරන අතර වර්තමානයේ වන විට ඉන්දියාව, චීනය, උතුරු කොරියාව, ඉරානය ඇතුළු රටවල් කිහිපයක විවිධ පරාස ඔස්සේ මේ බැලිස්ටික් මිසයිල නිර්මාණය කරලා තියෙනවා. බැලිස්ටික් මිසයිල මූලිකව ප්‍රධාන අදියර තුනකින් ක්‍රියාත්මක වෙනවා. එහි පළමු අදියර බූස්ට් ෆේස් ලෙස හඳුන්වන අතර එහිදී රොකට් යන්ත්‍ර ආධාරයෙන් මිසයිලය පෘථිවියෙන් ඉහළට ගමන් කරනවා. දෙවන අදියර මිඩ් කෝස් ෆේස් කියලා හඳුන්වනවා. මෙහිදී ඉහළ අවකාශය වෙත ගිය මිසයිලය පෘථිවි ගුරුත්වාකර්ෂණයට යටත් වක්‍රාකාර මාර්ගයක් ඔස්සේ වේගයෙන් ඉලක්කය වෙත ඇදී යනවා. තුන්වන අදියර ටර්මිනල් ෆේස් ලෙස හඳුන්වන අතර මෙහිදී මිසයිලය නිශ්චිත ඉලක්කය වෙත ළඟා වී සිය කාර්යභාරය ඉටු කරනවා. බොහෝ බැලිස්ටික් මිසයිල ශබ්දයේ වේගය මෙන් 20 ගුණයක් පමණ වේගයෙන් ගමන් කරනු ලබනවා. දැන් බලමු බැලිස්ටික් මිසයිල ඒවා ගමන් කරන දුර අනුව කොහොමද වර්ගීකරණය කරන්න කියලා. ෂෝට් රේන්ජ් බැලිස්ටික් මිසයිල් ඒ කියන්නේ කෙටි දුර බැලිස්ටික් මිසයිල. කෙටියෙන් SRBM කියලා හඳුන්වනවා. මේ මිසයිල උපරිම කිලෝමීටර් 1000ක් වැනි පරාසයක් දක්වා ඉලක්ක වෙත පහර දෙන්න තමයි හදලා තියෙන්නේ. මීඩියම් රේන්ජ් බැලිස්ටික් මිසයිල් හෙවත් මධ්‍යම දුර බැලිස්ටික් මිසයිල. මේවා කෙටියෙන් MRBM කියලා හඳුන්වනවා. මේ මිසයිල වර්ග කිලෝමීටර් 16 සිට කිලෝමීටර් 3000 දක්වා පරාසයකට ගමන් කළ හැකි විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. උදාහරණ විදියට මේ දවස්වල වැඩිපුර භාවිතා වන ඉරානයේ ශහාබ් 3 සහ ඉන්දියාවේ නිෂ්පාදිත අග්නි 2 වගේ මිසයිල හඳුන්වන්න පුළුවන්. ගමන් කරන දුර අනුව බැලිස්ටික් මිසයිල වර්ගීකරණයේ තුන්වන අදියර වෙන්නේ ඉන්ටර්මීඩියේට් රේන්ජ් බැලිස්ටික් මිසයිල් හෙවත් මධ්‍යම දිගු දුර මිසයිල. කෙටියෙන් IRBM කියලා හඳුන්වනවා. මෙම වර්ගයේ බැලිස්ටික් මිසයිල කිලෝමීටර් 3000 සිට කිලෝමීටර් 5500 දක්වා පරාසයක පිහිටි ඉලක්ක වෙත ගමන් කළ හැකි පරිදි තමයි නිර්මාණය කරලා තියෙන්නේ. උදාහරණ විදියට චීනයේ නිෂ්පාදිත DF4 සහ ඉන්දියාවේ නිෂ්පාදිත අග්නි 4 වගේ බැලිස්ටික් මිසයිල හඳුන්වන්න පුළුවන්. බැලිස්ටික් මිසයිල වර්ගීකරණයේ අවසාන අදියර වෙන්නේ ඉන්ටර්කොන්ටිනෙන්ටල් රේන්ජ් බැලිස්ටික් මිසයිල් හෙවත් අන්තර් මහද්වීපික බැලිස්ටික් මිසයිල. මේවා කෙටියෙන් ICBM කියලා හඳුන්වනවා. මෙම වර්ගයේ බැලිස්ටික් මිසයිල වලට කිලෝමීටර් 5500ට වඩා වැඩි දුරකින් පිහිටි සතුරු ඉලක්ක වෙත ගමන් කළ හැකි පරිදි නිර්මාණය කරලා තියෙනවා. උදාහරණ විදියට ඇමරිකාවේ නිෂ්පාදිත මිනෙට්මෑන් 3, රුසියාවේ නිෂ්පාදිත RS-28 සර්මාට්, චීනයේ නිෂ්පාදිත DF-41 වගේ බැලිස්ටික් මිසයිල හඳුන්වන්න පුළුවන්. ඉතින් වර්තමානයේ වෙද්දී මේ ICBM වර්ගයේ බැලිස්ටික් මිසයිල කිලෝමීටර් 15000 සිට කිලෝමීටර් 20000ක පරාසයක් දක්වා ගමන් කරන්න පුළුවන් විදියට හදලා තියෙනවා. ඒක ඉතා භයානක තත්ත්වයක් විදියට තමයි ජාත්‍යන්තර යුද විස්තර විචාරකයන් මත පළ කරලා තියෙන්නේ. අද වෙද්දී මේ බැලිස්ටික් මිසයිල විවිධ මට්ටම් ඔස්සේ විවිධ තාක්ෂණයන් උපයෝගී කර ගනිමින් නිර්මාණය කරලා තියෙනවා. එක් මිසයිලකින් විවිධ ස්ථානවලට වෙන වෙනම පහර දිය හැකි විදියට multiple independently targetable re-entry vehicle හෙවත් MIRV වැනි දියුණු තාක්ෂණයන් අද වෙද්දී භාවිතා කරනවා. ඒ වගේම GPS තාක්ෂණය, ඉනර්ෂියල් නාවික පද්ධති සහ නවීන රේඩාර් මගින් පාලනය කළ හැකි
නවීන බැලිස්ටික් මිසයිල්ද වර්තමානයේ වන විට නිෂ්පාදනය කරලා තියෙනවා. ඔබ මේ දකින්නේ MIRV තාක්ෂණය ඔස්සේ ක්‍රියාත්මක වන බැලිස්ටික් මිසයිලයක ක්‍රියාකාරීත්වය දැක්වෙන දල රූප සටහනක්. මෙහිදී පළමු අදියර බූස්ට් මෝටරය, ඒ කියන්නේ කැපිටල් A අකුරින් තියෙන කොටස ක්‍රියාත්මක වී මිසයිලයේ සයිලෝවෙන් වෙන් වී ගමන් කිරීම ආරම්භ කරනවා. අදියර දෙකේදී මිසයිලය දියත් කර මිනිත්තුවකට පමණ පසු පළමු අදියර නිවා දමා B කොටස ක්‍රියාත්මක වෙනවා. එහිදී මිසයිලයේ ඉහළ කෙළවර ඇති කැපිටල් E මගින් පෙන්වන කොටස මිසයිල් ආවරණය පිටතට ගැලවී යනවා. තුන්වන අදියරේදී මිසයිලය දියත් කර මිනිත්තු 2කට පමණ පසු දෙවන අදියර නිම වී කැපිටල් C මගින් දැක්වෙන කොටස ක්‍රියාත්මක වෙනවා. සිව්වන අදියරේදී මිසයිලය ක්‍රියාත්මක කර මිනිත්තු 3කට පමණ පසු තෙවන අදියරේ තෙරපුම අවසන් කර පශ්චාත් බූට්ස් කොටස හෙවත් කැපිටල් D අකුරින් දැක්වෙන කොටස රොකට් වෙන් වෙනවා. එතැන් සිට D තනිව ක්‍රියාත්මක වෙමින් වායුගෝලය හරහා ගමන් කර 6 වන අදියරේදී මිසයිල කීපයකට වෙන් වී අධික වේගයෙන් වායුගෝලයට ඇතුළු වී වක්‍රාකාර ගමන් පථයක් ඔස්සේ නිශ්චිත ඉලක්ක වෙත ගමන් කර පුපුරා යාම සිදු වෙනවා. මෙම රූප සටහනෙන් දැක්වෙන්නේ අන්තර්මහද්වීපික බැලිස්ටික් මිසයිලයක් ක්‍රියාත්මක වන ආකාරය පිළිබඳ දල පැහැදිලි කිරීමක්. ඒ වගේම මේ බැලිස්ටික් මිසයිල් වලින් ආරක්ෂා වෙන්න විවිධ රටවල් ඉතා දියුණු ගුවන් ආරක්ෂක පද්ධති හදලා තියෙනවා. ඉතින් මේ අතර ලෝකයේම අවධානය දිනාගත්ත ගුවන් ආරක්ෂක පද්ධතියක් තමයි අයන් ඩෝම් කියන්නේ. ඒක ඊශ්‍රායල විසින් නිෂ්පාදනය කරන ලද ගුවන් ආරක්ෂක පද්ධතියක්. ඒ වගේම ඇමරිකාවේ නිෂ්පාදිත තාඩ්, රුසියාවේ නිෂ්පාදිත S400, S500 වගේ වඩා දියුණු ගුවන් ආරක්ෂක පද්ධතිද අද වන විට ලෝකයේ භාවිතා කරනවා. ඉතින් අද වෙද්දී බැලිස්ටික් මිසයිල කියන්නේ සම්පූර්ණ ලෝකයේ ආරක්ෂාව වගේම ස්ථාවරත්වයට විශාල බලපෑමක් ඇති කරවන්න පුළුවන් ආයුධයක් බවට පත් වෙලා තියෙනවා. ඒවා නිශ්චිතව භාවිතා කිරීම සහ ජාත්‍යන්තර නීති මත පදනම්ව පාලනය කිරීම මේ වෙද්දී අත්‍යවශ්‍ය වෙලා තියෙනවා. මේ තාක්ෂණීය යුද්ධයට විතරක්ම නෙමෙයි මිනිස් වර්ගයාගේ අනාගතයට බෙහෙවින් බලපාන තීරණාත්මක සාධකයක්ද වෙලා තියෙනවා. මේ වෙද්දී ඉරානය විසින් බැලිස්ටික් මිසයිල් විශාල ප්‍රමාණයක් ඊශ්‍රායල වෙත එල්ල කරලා තියෙනවා. අයන් ඩෝම් ගුවන් ආරක්ෂක පද්ධතිය හරහා ඒවයින් 98ක් විතර විනාශ කරලා තියෙනවා. කොහොමුණත් මේ යුද්ධය නිසා දෙරටටම විශාල හානියක් නම් වෙලා තියෙනවා. ඉතින් මේ බැලිස්ටික් මිසයිල ගැන විස්තර හෙව්ව හැමෝටම සරල විදියට ඒ පිළිබඳ විස්තර අරන් ආවා කියලා මම හිතනවා. මේ වීඩියෝ එක ගැන ඔබේ වටිනා අදහස කමෙන්ට් කරන්න යන්න. වීඩියෝ එකට ලයික් කරලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම් ඔබට ජය.